මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නම් Windows 10 පාවිච්චි කරන අයට desktop එකේ තියෙන this PC recycle bin control panel desktop එකෙන් ඉවත් කරන විදිය සහ desktop එකට නැවත ගේන විදිය. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. desktop එකේ හිස්තැනක right click කරගන්න. යටම තියෙන personalize click කරන්න. මේ අරන window එකේදී මෙතන මේ themes තෝරන්න. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ ඉහළ කරවලේ තියෙන desktop icon setting කියන එක ක්ලික් කරගන්න. දැන් ඔයාලට පේනවා මේ pop up window එකේ my computer එකට අපි ටික් එකක් දාලා තිනවා, recycle bin වලට ටික් එකක් දාලා තිනවා, control panel වලට ටික් එකක් දාලා තිනවා. ඒ කියන්නේ මේ ටික් දාලා තිබුණොත් තමයි ඒගොල්ලෝ desktop එකේ පෙන්වන්නේ. අපි දැන් මේ ටික් තුනම අයින් කරොත් ඊට පස්සේ apply okay කරනවා. අපි මේක දැන් close කරනවා. ඔයාලා දැක්කනේ දැන් මෙතන තිබිච්ච icon තුනම නැහැ. this PC recycle bin control panel. ඔයාලට නැවතත් අවශ්‍යතාවය අනුව ඒවා desktop එකට ගේන්න ඕන නම් right click personalize themes desktop icon setting වට අවශ්‍ය කරන එක උඩ ටික් එක දාගන්න. my computer කියලා හිතනවා නම් apply okay. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් share කරන්න, like කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ අරගෙන එන්නම්. නැවත හමු වෙමු.